Hello everyone. ඕගොල්ලෝ සියලු දෙනාම ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ the simple past tense ගැන. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. අපි දැන් බලමු මොකක්ද මේ simple past tense කියලා කියන්නේ කියලා. හරි. මුලින්ම තියෙනවා explanation එක. explanation එක කියන්නේ පැහැදිලි කිරීම කියන අර්ථය තමයි එකෙන් අදහස් වෙන්නේ. ඒක තියෙනවා we use the simple past tense to talk about actions or events that happened in the past. ඒ කියන්නේ අතීතයේ සිදු වුණ සිදුවීම් සහ ක්‍රියාකාරකම් විස්තර කිරීම සඳහා තමයි අපි past tense භාවිතා කරන්නේ. උදාහරණ විදිහට ගත්තොත් ළමයි ඊයේ පාඩම් කළා. ඔවුන් ඊයේ සෙල්ලම් කළා. සෙල්ලම් කළා ඉවරයි. ඒක ඊයේ සිදු වෙලා තියෙන්නේ අතීතයේ වෙච්ච සිදුවීමක්. ඒක නිරූපණය කිරීම සඳහා තමයි අපි past tense භාවිතා කරන්නේ. හරි. මේ past tense වලට එනකොට අපිට verb එක කියන එක ඉතාම වැදගත්. අපි verb එක නිතරම තියන්න ඕනේ past form එකෙන්. ඒ කියන්නේ මේ ක්‍රියාකාරකම සිදු වෙලා ඉවරයි කියන අදහසින් තමයි verb එක අපි නිතරම හදාගන්න ඕනේ. ඒ කියන්නේ සෙල්ලම් කළා ඉවරයි සෙල්ලම් කළා, පාඩම් කළා ඉවරයි පාඩම් කළා. අන්න ඒ අර්ථයෙන් තමයි verb එක එන්න ඕනේ. එතකොට මේ verb එක හදාගන්න පුළුවන් ආකාර කොටස් දෙකක් තියෙනවා. ඒ දෙක තමයි regular verbs සහ irregular verbs කියලා කියන්නේ. regular verbs ගත්තොත් අපිට regular verbs වලදී කරන්න තියෙන්නේ අපි යොදා ගන්නා verb එකේ stem එක. ඒ කියන්නේ verb එකේ basic form එකට ed කියන ප්‍රත්‍ය අගට එකතු වීමෙන් ed කියන කොටස අගට එකතු වීමෙන් අපිට පුළුවන් ඒ verb එකේ past form එක හදාගන්න. ඒ type එකේ verb වල past form එක හදාගන්න. එතකොට අගට ed යොදාගෙන past form එක හදාගන්න පුළුවන් verb වලට අපි කියනවා regular verbs කියලා. ඒකෙත් බලන්න definition එක මෙතන තියෙනවා. Most verbs follows the simple pattern for the past tense by adding ed to the base form. ඉතින් උත් අදහස් වෙන්නේ මේ verb stem එකට, ඒ කියන්නේ verb එකේ base form එකට අගට ed යොදාගෙන තමයි අපිට මේ regular verbs හදාගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඒකේ past form එක හදාගන්න පුළුවන් වෙන්නේ. ඒ type එකේ example ටිකක් අපිට දීලා තිනවා. play කියන එකේ past form එක අපිට හදාගන්න පුළුවන් played අගට ed එකතු කරලා. walk කියන එකේ past form එක හදාගන්න පුළුවන් walked අගට ed එකතු කරලා. හරි. එතකොට ඒකෙම අනිත් ක්‍රමය තමයි ඒකේ අදහස් වෙන්නේ අපි මේ ජාතිය verbs වලට අගට ed එකතු කරන්නේ ඒවා වෙනම වචන හෝ වෙනම පද එකතු වීමෙන් තමයි ඒ verb හැදෙන්නේ. අපි උදාහරණ විදිහට ගත්තොත් go කියන එකේ past tense එක ed එකතු වෙලා හැදෙන්නේ නැහැ past form එක. go කියන verb එකේ past form එක හැදෙන්නේ ed එකට එකතු වෙලා නෙමෙයි. go කියන එකේ verb එකේ past form එකනේ went කියන එක. ඒක වෙනම පදයක් විදිහට තමයි අදහස් වෙන්නේ. හරි. eat කියන එකේ past form එක වෙන්නේ ate කියන එක. එතකොට එතනනම් ed අදාළ වෙලා නැහැ. එතකොට ed අදාළ නොවන විදිහට හදාගන්න verbs වලට අපි කියනවා irregular verbs කියලා. එතනම් බලන්න definition එක some verbs have irregular past tense form that don't follow the ed rule. ඒ කියන්නේ අගට ed එකතු වෙන rule එකෙන් බැහැර වෙලා හැදෙන verbs ටිකට අපි කියන්නේ irregular verbs කියලා. හරි. මම හිතනවා දැන් ඕගලන්ට මේ regular verbs, irregular verbs සහ past tense වල තියෙන idea එක ඕගලන්ට ගියා කියලා. අපි යමු ඊළඟ කොටසට. ඊළඟ කොටසේදී අපි බලනවා මේකේ structure එක කොහොමද අපි sentence එකක් හදාගන්නේ කියලා. 1 2 3 අපි දැන් බලමු කොහොමද simple past tense sentence එකක් අපි නිවැරදි ආකාරයට ගොඩනගා ගන්න කියලා. මෙතනදී මුලින්ම තියෙන්න ඕනේ subject එක. ඊට පස්සේ එන්න ඕනේ verb එක. verb එකේ විශේෂ දේ තමයි verb එකේ past form එකෙන් තමයි verb එක තියෙන්න ඕනේ. ඊට පස්සේ එන්න ඕනේ object එක. අපි බලමු අපේ පළවෙනි උදාහරණය. පළවෙනි උදාහරණය අපිට තියෙනවා he visited the museum. එතකොට මේ වාක්‍යයේ he කියන එක්කෙනා තමයි subject එක වෙන්නේ. ඊට පස්සේ verb එක ඇවිල්ලා තියෙනවා visited. ඊට පස්සේ තමයි object එක the museum ඇවිල්ලා තියෙන්නේ. හරි. ඊට පස්සේ දෙවෙනි උදාහරණයට යමු. දෙවෙනි උදාහරණේ තියෙන්නේ they organized the event. එතකොට මෙතන they කියන එක අර්ථ දක්වලා තියෙන්නේ subject එක. ඊට පස්සේ organized කියන එකෙන් අපිට verb එක තමයි නිරූපණය වෙන්නේ. verb එකේ past form එක තමයි organize කියන verb එකේ past form එක තමයි organized කියන්නේ. ඊට පස්සේ තමයි object එක විදිහට the event කියලා තියෙන්නේ. හරි. මෙතනදී අපි විශේෂ අවධානය යොමු කරන්න ඕනේ subject එක මුලින්ම එනවා හැම වාක්‍යයකම වගේම. ඊට පස්සේ verb එකේ විශේෂ දේ තමයි verb එකේ past form එක තමයි එන්න ඕනේ. ඊට පස්සේ අපිට object එක යොදා ගන්න පුළුවන්. තවත් අපි මේ simple past tense ගැන වැඩිදුරටත් කතා කරනකොට අපිට වැදගත්ම වෙන දෙයක් තමයි මේ time expressions කියලා කියන්නේ. ඒ කියන්නේ විශේෂ වූ වේලාවන් අපි යොදාගෙන, ඒ කියන්නේ අපි උදාහරණ වශයෙන් ගත්තොත් yesterday, last week, 10 minutes ago. ඒ කියන්නේ ඊයේ, ගිය සතියේ, තව විනාඩි 10කට කලින්, ගිය අවුරුද්දේ ඔන්න වගේ අපි කාලවකවානු යොදාගෙන අපිට පුළුවන් ඒ කාලවකවානු නිශ්චිත කාලවකවානු සඳහා
ඒ කියන්නේ අතීතයේ සිදුවෙච්ච දේවල් පෙන්වා දීම සඳහා අපිට යොදා ගන්න පුළුවන් මේ past tense එකත් එක්ක සම්බන්ධ කරගන්න පුළුවන් දෙයක් තමයි මේ time expressions. එතකොට බලන්න මේක අපි definition එක දීලා තිනවා we use specific time expressions with the simple past tense to clarify when the action took place. ඒ කියන්නේ අපි කරන ක්‍රියාව හෝ වෙන සිදුවීම විස්තරාත්මකව නිරූපණය කිරීම සඳහා කාලවකවානුවක් පෙන්වීම සඳහා අපිට මේ time expressions භාවිතා කරන්න පුළුවන්. එතකොටත් අපි යොදාගන්නේ මේ simple past tense එක. ඒ කියන්නේ අතීතයේ සිදුවෙච්ච දේවල් නිරූපණය කරන්න අපිට යොදාගන්නේ simple past tense. හරි. අපි උදාහරණ බලමු. I washed my hands and face 10 minutes ago. මෙතනදී බලන්න මෙතන subject එක වෙන්නේ I කියන එක නම් මම. ඊට පස්සේ verb එක තියෙනවා. verb එකේ past form එක තියෙනවා washed. ඊට පස්සේ තියෙනවා object එක. object එකත් එක්කම බලනකොට අන්තිමටම තියෙනවා 10 minutes ago. මේක වාක්‍ය තේරුම වෙන්නේ මම දැනට විනාඩි 10කට කලින් මගේ අතපය සහ මූණ සේදුවා. හරි. ඊට පස්සේ දෙවනි වාක්‍යයට එන්න ඒකේ තියෙන්නේ the boys played football yesterday. එතකොට මෙතන හොඳට බලන්න මෙතන the boys කියන එක තමයි subject එක. ඊට පස්සේ played කියන එක තමයි verb එක. ඊට පස්සේ football කියන එක තමයි object එක. ඊට පස්සේ මෙතන අපි time expression එකක් තියෙනවා yesterday මම ඊයේ. sorry මම නෙමෙයි මෙතන the boys කියන්නේ පිරිමි ළමයින් ඊයේ football සෙල්ලම් කළා. ඊට පස්සේ තුන්වෙනි උදාහරණ බලන්න she went home last week. එතකොට මෙතන she කියන එක තමයි subject එක. went කියන එක තමයි verb එක වෙන්නේ. verb එකේ past form එක go කියන verb එකේ past form එක went. ඊට පස්සේ object එක දිනනවා home. time expression එකක් දීලා තිනවා last week කියලා. අපිට past tense වලින් වාක්‍ය නිර්මාණය කිරීමේදී අපිට පුළුවන් ප්‍රධාන ආකාර 4කින් මේ වාක්‍ය නිර්මාණය කරගන්න. අපි කලින් උදාහරණ වලදී කතා කරේ ප්‍රධාන වශයෙන්ම affirmative form එක. ඒ කියන්නේ ඇත යන අර්ථය හඟවන පරිදි වාක්‍ය නිර්මාණය කරගන්නේ කොහොමද කියලා simple past tense භාවිතා කරලා. හරි. එතකොට එතන affirmative කියලා කියන්නේ මේක අනිවාර්යෙන් සිදු වෙලා තියෙන දෙයක්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි ගත්තොත් අපි ඊයේ සෙල්ලම් කළා. එතකොට අපි ඊයේ සෙල්ලම් කරලා තියෙනවා. එතකොට ඒක වෙලා තියෙන දෙයක්. ඒක එතකොට ඇත යන අර්ථයක් තමයි නිරූපණය කරන්නේ. ඒක එතකොට අපි කියනවා මේක affirmative form එකේ sentence එකක් කියලා. එතකොට simple past tense වලදී affirmative form එකේ structure එක වෙන්නේ subject එකට පස්සේ verb එක, අනිවාර්යෙන් verb එක past form එක වෙන්න ඕනේ, verb එකේ past form එක වෙන්න ඕනේ. ඊට පස්සේ තමයි object එක වෙන්නේ. අපි මෙච්චරලා කතා කරපු උදාහරණ වල තිබ්බ ටිකම තමයි. එතකොට අපි උදාහරණයක් විදිහට ගත්තොත් අපිට කියන්න පුළුවන් they cleaned the garden yesterday. ඔවුන් ඊයේ ගෙවත්ත පිරිසිදු කළා. එතකොට මෙතන subject එක වෙන්නේ they. ඊට පස්සේ verb එක තියෙනවා cleaned. verb එක තියෙන්නේ past form එකකින්. ඊට පස්සේ තියෙනවා object එක විදිහට garden. අපි කලින් කතා කළා මේ time expression එකක් කොහොමද යොදාගන්නේ කියලා. ඒක වෙනකොට අපිට තියෙනවා මෙතන yesterday කියලා. හරි. එතකොට ඒ වාක්‍ය ඔයගලන්ට පැහැදිලිව තේරෙන්නේ නැති. ඒ කියන්නේ affirmative form එක. වාක්‍ය නිර්මාණයේදී වැදගත් වෙන form එකක් තමයි affirmative form එක. ඒ කියන්නේ ඇත යන අර්ථය හඟවන පරිදි වාක්‍යයක් නිර්මාණය කරගන්න විදිය. හරි. එතකොට මේ දෙවනි form එක දෙවනි ආකෘතිය තමයි negative form. negative form කියන්නේ නැත යන අර්ථයක් ඉදිරිපත් කරන පරිදි වාක්‍ය නිර්මාණය කරන ආකාරය. එතකොට අපි ඒක කොහොමද බලමු? මේ past tense එකත් එක්ක සම්බන්ධ කරලා past tense වල negative form එක කොහොමද අපි නිර්මාණය කරගන්නේ? එතකොට එතන structure එක වෙන්නේ subject එක ඊට පස්සේ එකතු වෙනවා did not. අපිට did not වෙනුවට භාවිතා කරන්න පුළුවන් didn't. මේ දෙකම එකයි. මේක did not කියන එකේ shorten form එක. කෙටි කරලා තමයි didn't කියලා හදලා තියෙන්නේ. ඊට පස්සේ verb එකේ stem එක අන්න. verb එකේ past form එක නෙමෙයි verb එකේ base form එක. එතකොට මෙතෙන්ට එන්නේ verb එකේ stem එක. හරි. ඊට පස්සේ තමයි object එක වෙන්නේ. අපි උදාහරණයක් උදාහරණයක් බලමු. They didn't clean the garden yesterday. ඔවුන් ඊයේ ඔවුන්ගේ ගෙවත්ත පිරිසිදු කළේ නැහැ. නැත යන අර්ථයක් තමයි නිරූපණය වෙන්නේ. එතකොට ඒකට අපි කියනවා negative form එකේ වාක්‍යයක් කියලා. ඊට පස්සේ තුන්වෙනි ආකාරය තමයි interrogative form එක. interrogative form එක කියන්නේ ප්‍රශ්නාර්ථයක් ඉදිරිපත් කරන ආකාරයට අපි වාක්‍ය නිර්මාණය කරනවා. අපි ඒකේ structure එක බලමු. ඒකේ ආකෘතිය අපි බලමු. එතකොට අර අපි did කියන එක ඉස්සරහට එනවා. ඊට පස්සේ තමයි subject එක වෙන්නේ. ඊට පස්සේ verb එකේ stem එක. එතකොට අපි එතන verb එකේ past form එක භාවිතා කරන්නේ. verb එකේ stem එක තමයි භාවිතා කරන්නේ. subject එක singular වුණත් plural වුණත්. ඊට පස්සේ object එක. ඊට පස්සේ විශේෂ දේ තමයි මෙතෙන්දී අනිවාර්යයෙන් question mark එකක් එන්න ඕනේ. එතකොට මේ interrogative form එක කියන්නේ අපි ප්‍රශ්නාර්ථයකින් ප්‍රශ්නකින් තමයි මේ sentence එක වාක්‍ය ගොඩනගන්නේ. අපි උදාහරණයක්
විදියට ගත්තොත් did they clean the garden yesterday? මෙතන අපි did කියන එක ඉස්සරහට අරන් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ subject එක, ඊට පස්සේ verb එකේ විශේෂම දේ තමයි මේ past tense වල interrogative form එකේදී verb එක වෙන්නේ verb එකේ base form එක තමයි වෙන්නේ. verb එකේ past form එක නෙමෙයි, verb එකේ base form එක තමයි එන්නේ. ඊට පස්සේ object එක, ඊට පස්සේ අපිට ඕනනම් time expression එකක් හරි දාලා අන්තිමට question mark එක දාන්න පුළුවන්. ඒතකොට මේ sentence එකේ meaning එක වෙන්නේ ඔවුන් ඊයේ ගෙවත්ත පිරිසිදු කළාද? ප්‍රශ්නයක් තමයි ඉදිරිපත් කරන්නේ. එතකොට මේක කියනවා interrogative form එක ඇත යන අර්ථයෙන් ප්‍රශ්නයක් ඉදිරිපත් කිරීම. එතකොට ඒගොල්ලෝ කළාද කියලා අහන්නේ. හරි. එතකොට අන්තිම විදිය තමයි negative interrogative form. negative interrogative form එක කියන්නේ නැත යන අර්ථයෙන් ප්‍රශ්නයක් ඉදිරිපත් කරන ආකාරය. අපි ඒක බලමු කොහොමද simple past tense එකත් එක්ක සම්බන්ධ කරගන්නේ කියලා. එතකොට අපි මෙතන did not කියන එක ඉස්සරහට ගන්නවා. did not කියන එකේ short form එක තමයි didn't කියන්නේ. ඊට පස්සේ තමයි subject එක වෙන්නේ. ඊට පස්සේ verb එකේ stem එක එනවා. ඊට පස්සේ object එක, ඊට පස්සේ question mark එක අනිවාර්යෙන් add වෙන්න ඕනේ. අපි එතන උදාහරණයක් බලමු. Didn't they clean the garden yesterday? ඔවුන් ඊයේ ඔවුන්ගේ ගෙවත්ත පිරිසිදු කළේ නැද්ද? එතකොට මෙතන නැත යන අර්ථයේ ප්‍රශ්නාර්ථය තමයි ඉදිරිපත් වෙලා තියෙන්නේ. ඒකට අපි භාවිතා කරන්නේ negative interrogative form එක. මම හිතනවා ඕගොල්ලන්ට මේ sentences හදන ප්‍රධාන forms 4 past tense වලට සම්බන්ධ ප්‍රධාන forms 4 අවබෝධය ලැබුණා කියලා. මම හිතනවා ඕගොල්ලන්ට මේ වීඩියෝ එක හරහා හොඳ අවබෝධයක් ලැබුණා කියලා simple past tense ගැන. සහ විශේෂ දේ තමයි තමන් ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්නවා නම් අනිවාර්යෙන් තමන්ට තියෙන්න ඕන දෙයක් තමයි vocabulary power කියන එක. එතකොට මේ vocabulary power කියන එක වැඩි කරගන්න පුළුවන් අපි අලුත් වචන නිතර ඉගෙන ගන්න එකෙන්. ඒකින්ද ඕගොල්ලෝ නිතරම අලුත් වචන ඉගෙන ගන්න පුරුදු වෙන්න. ඒවා වාක්‍ය හරහා යොදා ගන්න. එතකොට ඕගොල්ලන්ගේ ලියන හැකියාවන් වගේම කතන හැකියාවන් වැඩි දියුණු කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක නරඹපු සියලු දෙනාටම ස්තුතියි. අපි නැවත හමු වෙමු. ජය වේවා.